Hello, my friends. How are you? I am so fine, and today is the last day of this year. ඉතින් අද මේ අවුරුද්දේ අන්තිම දවස අපි මේ අවුරුද්දේ අරන් එන අන්තිම වීඩියෝ එකත් එක්ක ඔයාලව හම්බ වෙනවා. අද මම අරන් ඇවිල්ලා තියෙනවා 13 smart sentences. Smart sentences 13ක් එදිනෙදා ජීවිතේ කතා කරන්න ඕන වෙන. Okay, let's go to video and see what are they. Our first sentence, I got cold feet at the last moment. I got cold feet at the last moment. දැන් මේකේ තේරුම ඔයා හිතන්න ගත්තොත් I got cold feet. Cold feet කියනවා සීතල කකුල්, සීතල පතුල්. නමුත් මං හැමදාම කියනවා වගේ මේකේ තියෙන්නේ එහෙම තේරුමක් නෙවෙයි. I got cold feet at the last moment කියන්නේ මේ got cold feet කියන කොටස ප්‍රේස් එක මේක ඉඩියම් එකක්. got cold feet කියන්නේ කිසියම් දෙයක් ගැන දෙගිඩියාවක් එහෙම නැත්නම් චකිතයක් ඇතිවීම. හොඳට අහගන්න කිසියම් දෙයක් ගැන දෙගිඩියාවක් හෝ චකිතයක් ඇතිවීමට අපි කියනවා got cold feet කියලා. එතකොට I got cold feet at the last moment. අවසාන මොහොතේ මට චකිතයක් ඇති වුණා. දෙගිඩියාවක් ඇති වුණා කියලා තමයි කියන්නේ. අවසාන මොහොතේ මට දෙගිඩියාවක් චකිතයක් ඇති වුණා. Okay, let's go next one, number 2. Let's grab a coffee. Let's grab a coffee. අපි කෝපි එකක් බොමුද? එහෙම නැත්නම් අපි කෝපි එකක් බොන්න එළියට යමුද කියන අදහසත් මේ grab කියන එක තුල ගැබ් වෙලා තියෙනවා. Let's grab a coffee. අපි යාළුවෙකුට ආරාධනා කරනවා. අපි කෝපි එකක් බොමු. නේද? අපි කෝපි එකක් බොමු. Let's grab a coffee. Okay. මේක දැන් මෙහෙම කියන්නත් පුළුවන්. Let's grab dinner. අපි dinner එකට යමු. නේද? එහෙම කියන්න පුළුවන්. ලන්ච් එකට ආරාධනා කරන්න පුළුවන්. මේ grab කියන වචනය සාමාන්‍යයෙන් ඔය native speakersලා ගොඩාක් දුරට භාවිතා කරනවා මොන හරි දෙයක් කමුද, බොමුද, having meal මොන හරි මේ ආහාරයක් ගමුද කියන එකට grab කියන වචනය use කරනවා. Okay, let's go third one. I need to head out. I need to head out. ඒ කියන්නේ මොකද්ද? need to head out කියනවා යන්න ඕනේ. මම දැන් යන්න ඕනේ. මට යන්න අවශ්‍යයි. කියන්නේ මෙතනින් කිසියම් දෙයක් කිසියම් තැනකින් කිසියම් සිටුේෂන් එකකින් මිදෙන්න ඕනේ. දැන් අපි හිතමුකෝ කවුරු හරි කතා බස් කර කර ඉන්නවා යාළුවෝ දෙතුන් දෙනෙක්. මට ඒක සෙට් නැහැ. එතකොට මම කියනවා I need to head out. head out. මට දැන් යන්න ඕනේ. හොඳට මතක තියාගන්න. use කරන්න I need to head out. මම දැන් යන්න ඕනේ. Okay, let's go next one. It's piece of cake for me. මේක ඔයාලා දන්නවා අපි කලින් කතා කරලා තියෙනවා නේද? It's piece of cake for me. මොකක්ද ඒ කියන්නේ? ඒක මට කේක් කෑල්ලක් වගේ කියලාද? නැහැ. ඒක කියනවා ඒක මට ගොඩක් ලේසි. The maths paper is piece of cake for me. ගණන් පේපර් එක මට කිරි කජු වගේ. අපි කියන්නේ අපි සිංහලෙන් යූස් කරන්නේ කිරි කජු වගේ. එතකොට piece of cake කියනවා කිසියම් ලේසි දෙයක් විස්තර කරන්න ඉඩියම් එක. එතකොට it's piece of cake for me. දැන් මේක මෙහෙමත් යූස් කරනවා. it's piece of cheese කියලාත් කියනවා. it's piece of cheese කියලා තිබ්බත් it's piece of cake කියලා තිබ්බත් ඒ දෙකෙන්ම අදහස් කරන්නේ හරි ලේසි දෙයක්. very easy දෙයක් ගැන. Okay, let's go number 5. Don't cut corners on this project. Don't cut corners on this project. ඒ කියන්නේ මොකද්ද? cut corners කියනවා මොන හරි දෙයකට short cuts use කරනවා නම් මොන හරි දෙයක් අපි ලේසි මාර්ග වලින් සිද්ධ කරනවා නම් ඒකට අපි කියනවා cut corners use කරනවා කියලා. එතකොට මෙතන කියනවා don't cut corners on this project. මේ project එකට
shortcuts use කරන්න එපා. lazy මාර්ග easy ways use කරන්න එපා. පහසු මාර්ග එපා. cut corners අලුත් වචනයක් නම් හොඳට මතක තියාගන්න, ලියලා තියාගන්න. ඒ වගේම පල්ලෙන් කමෙන්ට් කරන්න. මම හරි කැමතියි ඔයාලගේ කමෙන්ට් කියවන්න. Okay, let's go number 6. I'm under the weather. I'm under the weather. මේ කියන්නේ මම කාලගුණයක් යට ඉන්නවා කියලාද? නැහැ නේද? I'm under the weather කියනවා මම අසනීපෙන් ඉන්නේ. Under the weather. මම අසනීපෙන් ඉන්නේ. මම සබාදහමට අනුකූල වෙලා වගේ ඉන්නේ නේද? I'm under the weather. මම අසනීපෙන් ඉන්නේ. Okay? දැන් මම මේක වීඩියෝ එක යන අතරේ මේ ඔයාලට කියනවා don't forget subscribe me and please comment below. Okay? Let's go next sentence number 7. Why aren't you answering my call? Cat got your tongue? ටිකක් තදින් කේන්තියෙන් අහනවා cat got your tongue. පූසෙක් ඔයාගේ දිව අරගෙනද? එහෙම නෙවෙයි කියන්නේ. ඔයා මොකද නිශ්ශබ්ද? අපි ඔය සිංහලෙන් අහනවා ඔයාගේ කටේ පිට්ටුද? ඇයි ඔයා කතා නොකර ඉන්නේ කියලා? අනේ වගේ ඉංග්‍රීසි වල යූස් කරනවා why aren't you answering my call? ඇයි ඔයා මගේ කෝල් එක ආන්සර් කරේ නැත්තේ? cat got your tongue? ඔයාගේ කටේ පිට්ටුද? ඇයි පූසෙක් ඔයාගේ දිව අරගෙනද? දිව කාලාද? ඔයා නිශ්ශබ්දයි. කිසියම් දෙයකට නිශ්ශබ්දතාවයෙන් ඉන්නවනම් කේන්තියෙන් අහනවා cat got your tongue? පූසෙක් ඔයාගේ දිව කාලාද? Why aren't you answering my call? ඔයා මගේ කෝල් වලට ආන්සර් කරන්නේ නැත්තේ ඇයි? අපිට අහන්න පුළුවන් නේද? කොච්චර කෝල් ගත්තත් ආන්සර් නොකරන යාළුවෙක්ගේ. Okay. Number 8. Go ahead. I'm all ears. මං අහගෙන ඉන්නේ කියලා කියන්නේ I'm all ears. මං අහගෙන ඉන්නේ. Go ahead ඉස්සරහට යන්න. එහෙම නැත්නම් දිගටම කියන්න I'm all ears. මම අහගෙනයි ඉන්නේ. all ears සියලුම කන් වලින් කියන එක නෙමෙයි. අහගෙනයි ඉන්නේ. Go ahead ඉස්සරහට යන්න. I'm all ears. මං අහගෙන ඉන්නේ. Okay, let's go number 9. We are in the same boat. We are in the same boat. In the same boat. ඒ කියන්නේ අපි කියන්නේ සිංහලෙනුත් අපි ඔක්කොම එකම බෝට්ටුවේ. අපි එක වත්තේ වහපු කුරුල්ලෝ. අපි එකම රෑනේ කුරුල්ලෝ. ඔහොම කියනවා නේද? අපි ඔක්කොම එකයි. කිසියම් අවස්ථාවක සියලුම දෙනා එකම තත්ත්වයටපත් වුනහම අපි කියනවා we are in the same boat. අපි ඔක්කොම එකම බෝට්ටුවේ. අපි ඔක්කොම එකයි. අපි හිතමු මෙහෙම දැන් අපිට මොන හරි දෙයකට ටිකට්ස් ගන්න සල්ලි නැහැ. අපි කියනවා what are we doing? අපි මොනවා කරන්නද? What are we doing? මොනවා කරන්නද? We are in the same boat. අපි ඔක්කොම එකම බෝට්ටුවේ. නේද? අපි ඔක්කොම එකම බෝට්ටුවේ. We are in the same boat. Okay. Let's go number 10. You are breaking up the wrong tree. You are breaking up the wrong tree. ඔයා වැරදි ගහක් කපමින් ඉන්නේ කියලා නේද කියන්නේ? එහෙම නෙමෙයි. කිසියම් පුච්චලයකට අපි බනිනවා නම්, කිසියම් පුච්චලයකට දෝෂාරෝපණය කරනවා නම්, ඒ දෝෂාරෝපණය කරන්නේ වැරදි කෙනෙකුට නම්, දෝෂාරෝපණය ලැබිය යුතු පුච්චලයට නෙවෙයි නම් අපි කියනවා you are breaking up the wrong tree. ඔයා වැරදි ගහක් කපන්නේ. ඔයා වැරදි කෙනාටයි බනින්නේ. එහෙම කියනවා. You are breaking up the wrong tree. ඔයා වැරදි කෙනාටයි බනින්නේ. දැන් මට බනින්න එපා. Don't blame me. You are breaking up the wrong tree. ඔයා වැරදි කෙනාටයි බනින්නේ. දැන් මේවා හරි ලස්සන භාවිත ඉංග්‍රීසි වල. මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට කැමති ඇති කියලා. ඉතින් පල්ලෙන් කමෙන්ට් කරන්න මේ සෙන්ටෙන්ස් වල ඔයා කැමතිම සෙන්ටෙන්සස් එක මොකක්ද කියලා. Okay, let's go number 11. I have to bite the bullet. එහෙම මොකක්ද? මට බුලට් එකක් කපන්න තියෙනවා, උණ්ඩයක් කපන්න තියෙනවා කියලාද කියන්නේ. බලන්නකෝ උණ්ඩයක් කපනකොට කොච්චර භයානකද කියලා. අන්න
එහෙනම් මෙතන කියන්නේ කිසියම් භයානක දෙයක්කට නිර්භීතව මුහුණ දෙන්න තියෙනවා නම්. එක්සෑම් එකකට අපි හිතමු මෙහෙම පිරිමි ළමයෙකුට ගෑණු ළමයෙක්ගෙන් කැමැත්ත අහන්න තියෙනවා. ඒක හරි භයානක දෙයක්නේ. අවසාන මොහොතේ දක්වා චකිතයක් තියෙන දෙයක්නේ. අන්න ඒ වගේ අවස්ථාවක කිසියම් භයානක දෙයකට නිර්භීතව මුහුණ දෙන්න වෙලා තියෙනවා නම් අපි කියනවා I have to bite the bullet. මට භයානක දෙයකට මුහුණ දෙන්න වෙලා තියෙනවා. මට උණ්ඩයක් කනවා වගේ දෙයක් ඒක. නේද? I have to bite the bullet. Okay? Number 12. I passed the exam. I passed the exam by the skin of my teeth. Skin of my teeth. ඒ කියන්නේ මොකක්ද? කිසියම් දෙයක් හරිම අමාරුවෙන් කරා නම් කිසියම් දෙයක් ගොඩාක් අමාරු දෙයක් කොහොම හරි කරා නම් අපි කියනවා by the skin of my teeth. මම එක්සෑම් එක පාස් වුණේ හරි අමාරුවෙන්. හරි නිකන් හරිම අමාරුවෙන් කරපු දෙයක් ගැන අපි පස්සේ විස්තර කරනවා. I passed the exam by the skin of my teeth. Skin of my teeth කියනවා කිසියම් දෙයක් අමාරුවෙන් සිද්ධ කරාට පස්සේ ඒක විස්තර කරන ඉඩියම් එක. මේවා හරි වැදගත්. දැන් ඉංග්‍රීසි ග්‍රැමර් විතරක් මේ ඉගෙනගෙන මදි. මේ වගේ sentences patterns වල ඉගෙන ගන්න ඕනේ. sentences patterns 100කට වඩා මම කතා කරලා තියෙනවා මගේ channel එකේ. Okay, last one 13. 13 නපුරුයි කියනවා. නමුත් මම try කරන්න තමයි මේක use කරේ sentences 13කින් වීඩියෝ එක නවත්තන්න. අපි බලමු 13 නපුරුද කියලා. 13. Let's call it a day. අපි දවසකට කතා කරමු කියලාද? No. අපි දැන් මේක නවත්තමු. කිසියම් වැඩක් රාජකාරියක් නවත්තමු කියන්න අපි කියනවා let's call it a day. නේද? අපි මේ අවුරුද්දේ ගේන අන්තිම වීඩියෝ එක අද දෙසැම්බර් 31 ජනවාරි 1 වෙනිදාට first day of next year මම ඔයාලට අරන් එනවා අලුත් වීඩියෝ එකක්. It's a surprise. Okay, let's call it a day. අපි දැන් මේක නවත්තමු. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් please comment below. And don't forget like and share. Please subscribe me. ඉතින් ඔයාලට මගේ WhatsApp group එකත් එක්ක join වෙන්න කියලා ආරාධනා කරනවා. එහෙම නැත්නම් මේ තිරේ දිස්සන WhatsApp number එකට message එකක් දාන්න. පුංචි දරුවන් වෙනුවෙන් worksheets අපි අරන් ඇවිල්ලා තියෙනවා. හරිම විනෝදයෙන් සරලව පුංචි දරුවන්ට ඉංග්‍රීසි උගන්වන ක්‍රම මේ worksheets ඔස්සේ තියෙනවා. ඉතින් ඒ දේවල් ගැන මගෙන් විස්තර අහන්න WhatsApp number එකට message එකක් දාන්න. Okay, see you next year. Bye bye. Happy New Year, my friends.